ආයි යාළුවනේ අද ඇවිල්ලා ඉන්නවා චලන මල්ලි බුද්ධිනි නංගිත් ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේ දෙන්න මට ගොඩක් කල් ඔස්ට්‍රේලියාවට ඇවිල්ලා හම්බෙලා ස්ටඩීස් වලට ආවේ නේ. ආපු පළවෙනි දවසේ ඉඳලා මාව දන්නවනේ. තැනක් හොයාගන්න බැලුවා. ඊට පස්සේ තැනක් හොයාගත්තා. එතන හිටියා අවුරුදු මං හොයලා දුන්න තැන අවුරුදු 3ක් විතර හිටියා. ඉතින් දැන් කාර් එකත් ගන්න වැඩ ටිකක් කරනවා. මල්ලි මහන්සිලා වැඩ කරනවා. ෆුල් ටයිම් වැඩ කරනවා. නංගිත් දැන් ස්ටඩීස් ඉවරයි. ස්ටඩීස් ඉවරයි. දැන් මේ ජොබ් එකකුත් හම්බුණා නේ. ජොබ් එකත් හම්බුණා. දැන් අලුතෙන් කාර් එකක් ගන්න ඕන කියලා ඒකටත් මට කතා කරේ නේ. ඉතින් ලස්සන කාර් එකක් සිලෙක්ට් කරා ඇවිල්ලා ටෙස්ට් ඩ්‍රයිව් මොකුත් කිව්වේ නෑ. මාව විශ්වාස කරා. කාර් එකක් ඕනේ අයියේ කියලා කිව්වා. මගේ වීඩියෝස් උත් බලනවා හැමදාම මගෙත් එක්ක ඉන්නවා. Thank you very much. ඉතින් 2022 Toyota Corolla එක හයිබ්‍රිඩ් එක 66,000 එක දුවලා තියෙනවා. ඉතින් මම ලෝන් එකත් ඇරේන්ජ් කරලා දුන්නා. ඒ වැඩ ටිකත් ඉක්මනට වුණා. දවස් දෙකක් තුනක් විතර ගියා නේ. ගියා නෑ. ඉතින් වැඩ ටික ඉක්මනට කරලා දුන්නා. ඉතින් මල්ලි මොකද හිතන්නේ අපේ සර්විස් එක ගැන? අයියාගේ වැඩ ටික ඉක්මනට කරලා දුන්නා. ඔව්. ඉතින් ඔයාව අපි ආපු දවසේ ඉඳලම දන්නවා. ඉතින් ඒ ට්‍රස්ට් එකට තමයි අපි හැමදේම කතා කරගත්තේ. ආයේ අමුතුවෙන් බලන්න දෙයක් තිබ්බේ නෑ. ආයේ කාර් එකක් ඕනේ කොහොමද තියෙන්නේ කියලා. ඔව්. ඉතින් වැඩ ටික කිසිම ඩිලේ එකක් නෑ අපිට. අයියා අපිට වැඩි උනන්දුවක් තිබ්බ වැඩේ ටක් ගාලා ඉක්මනට කරලා මට කීයක් හරි හම්බ වෙනවද? ඔව්. ඉතින් සතුටුයි කියන්නේ බලන් හිටිය දවසක් ටොයෝටා එකක් ගන්න ආසාවෙන් හිටියා, කොරෝලා ආසාවෙන් හිටියා. අපි කොහොමද ඩිසයිඩ් කරලා තිබ්බා කාර් එක අයියාගෙන් තමයි ගන්නෙ කියලා. ඔව්. ඉතින් ඉතින් thank you ඒ වැඩ ටික වුණා. කරමු ඔක්කොටම. ඉතින් ඉස්සරහටත් අයියත් එක්ක වැඩ ඉතින් මෙල්බන් ඉඳලා ටිකක් දුර යන්න වුණා. දැන් ජොබ් වල වැඩ ටික කරන්නේ. ජොබ් වලට ඒ ඈත ඉඳලා හරි මාව හොයන් ආවා. ඔව්. ඉතින් thank you very much. ඔයාට හරියන්න ඕනේ වැඩ ටික ඔක්කොම කරගෙන යන්න ඕනේ. Thank you. නංගිටත් වැඩ ටික කරගෙන යන්න ඕනේ. හරි, thank you අයියේ. හරි. Thank you very much guys..